හෙලෝ ගයිස් මේ සීරිස් එකෙන් මම කතා කරන්න යන්නේ Android Studio එක ගැන. මොකක්ද මේ Android Studio එක කියලා කියන්නේ? Android Studio එක කියලා කියන්නේ Android app develop කිරීම සඳහා හදලා තියෙන software එකක්. ඉතින් Android app develop කිරීමෙන් අපිට මුදල් හොයාගන්න පුළුවන්. ඉතින් මේ වගේ කාලයක අපි මේ රටට ඩොලර් හොයන්න ඕනේ කාලෙක මේ වගේ දෙයක් ඉගෙන ගැනීම ගොඩක් ප්‍රයෝජනවත් දෙයක් වෙනවා. ඒ වගේම තමයි මේ Android Studio එක ඉගෙන ගන්න එක හරිම ලේසි වැඩක් සහ ෆ්‍රීලාන්සින් වලටත් මේක උදව්වක් වෙනවා. ඒ වගේම මේ Android Studio එකක් වගේ දෙයක් ඉගෙන ගැනීම මේ කෝඩ් ගැන ඉගෙන ගන්න එක ගොඩක් ඩිමාන්ඩ් එකක් තියෙන සාධකයක් වෙනවා. ඉතින් මම මේ සීරීස් එකේදී A to Z Android Studio එක ගැන වීඩියෝස් අප්ලෝඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම Android application එකක් හදන එකේ ඉඳන් මුදල් සෙවීමට එනකම් සියලුම දේ අප්ලෝඩ් කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු Android Studio එක ඉන්ස්ටෝල් කරගන්න එක තැන ඉඳන්.